ලකුණු 260ක්වත් නැතුව තරගයක් ජයග්‍රහණය කළ හැකිද? ස්ලෝ විකට් හදලා අපේ ක්‍රිකට් උඩ ගන්නේ කවද්ද? අපේ තනතිරුවල වැඩ දාන එංගලන්තයේ ස්පිනර්ස්ලා. පවන් රත්නායක නම්බර 7 පිතිකරණයට සුදුසුද? ජයග්‍රහී ලකුණකට යන්න අයේවා ඕනමද? හෙලෝ අයිබෝවන් ක්‍රිකට් වලට ආදරය කරන සැමට ක්‍රිකට් ක්‍රීඩාවේ අලුත්ම සහ වෙනස්ම තොරතුරු ඔබට ගෙන අපි ක්‍රිකට් ෆැනාටික්. අපි කතා කරමු ශ්‍රී ලංකාව සහ එංගලන්තය අතර පැවැත්විච්ච දෙවන එක්දින තරඟයේ පසුබිම ගැන. ඔබ මේ වෙනුවටත් දන්නවා ඇති ශ්‍රී ලංකාව සහ එංගලන්තය අතර පැවැත්විච්ච දෙවන එක්දින තරඟයේදී ශ්‍රී ලංකා කණ්ඩායම ලකුණු 219කට සීමා වීමත් සමග එංගලන්ත කණ්ඩායම ලකුණු 223ක් අඩලු 5කට ලබාගෙන තරඟයේ පහසුවෙන් ජයග්‍රහණය කරනවා. ඔබ දන්නවා ODI තරඟයක ලකුණු 250ක් 260ක්වත් නැතුව අපි ප්‍රධාන රටකට එරෙහිව තරඟයක් ලබා දෙන්නේ කෙසේද? එක අර්ධ සතකයක්වත් වාර්තා නොවීම මත ශ්‍රී ලංකා ඉනිම ලකුණු 219කට සීමා වීම මොනතරම් අභාග්‍යද? සුපුරුදු පරිදි ශ්‍රී ලංකා ඉනිමේ කඩා වැටීම මෙම තරඟයේදී අපට දැක්ගත හැකි වුණා. අපි ශ්‍රී ලංකා ඉනිමට අවධානය යොමු කරමු. ලංකා ඉනිමේ වැඩිම ලකුණුලාභී චරිත අසලංක නායකයා විදියට පන්දු 64කදී ලකුණු 45ක් ලබා ගන්නවා. ඒ වගේම ධනංජය සිල්වත් පන්දු 59කදී ලකුණු 40ක් වාර්තා කරනවා. ඒ ඇරෙන්න සෙසු පීතිකරුවන් සියලුම දෙනා ලකුණු 30ට අඩු සීමාව තුළ දැවී යනවා. අපේ ආරම්භක කඩුල්ලේ සම්බන්ධතාවය ලකුණු 16ක් තුළ බිඳ වැටෙනවා. ඒ කමිල් මිසාර ලකුණු 5කට දැවී යාමත් සමගයි. අපේ කණ්ඩායමේ ප්‍රධාන පිතිකරුවන ඇතුම් නිස්සංකත් මෑත කාලීන තරඟවල ලකුණු අතරට නොපැමිණීම ශ්‍රී ලංකා කණ්ඩායමට ලොකු අභියෝගයක් වෙලා තියෙනවා. ඇතුම් නිස්සංක පන්දු 37කදී ලකුණු 26ක් වාර්තා කරනවා. ඊට අමතරව කුසල් මෙන්ඩිස් ලකුණු 26ක්, ජනිත් ලියනගේ ලකුණු 12ක්, පවන් රත්නායක ලකුණු 29ක් සහ තුනිත් වෙල්ලාලගේ ලකුණු 20ක් පන්දු 19කට වාර්තා කරනවා. ඒ අනුව ශ්‍රී ලංකාවේ සීලුම ක්‍රීඩකයන් ලකුණු 219ක් තුළ දවා ගැනීමට එංගලන්ත පන්දු යවන්න සමත් වෙනවා. පන්දු වර 14ක් තුර ලකුණු 68කට අඩලු 3ක් අපේ කණ්ඩායමේ බිඳ වැටෙනවා. ඉන් අනතුරුව යම් ස්ථාරත්වයකට ගොඩනැගුණු ශ්‍රී ලංකා ඉනිම ලකුණු 179ක් වෙද්දී අඩලු 6ක් විදියට වාර්තා වෙනවා. ඒ පන්දු වර 35යි පන්දු 3ක් තුලයි. එහිදී දැවී යන්නේ චරිත් අසලංක. ඉන් අනතුරුව ලකුණු 219ක් වාර්තා වෙනකොට ශ්‍රී ලංකා ඉනිම අවසන් වෙනවා. ශ්‍රී ලංකා ඉනිම එසේ බිඳ වැටෙන්නේ එංගලන්තයේ ස්පිනර්ස්ලා හමුවී. ඔවුන් පන්දු වර 41ක්ම ස්පිනර්ස්ලාගෙන් භාවිතා කරනවා. එයින් පෙනී යන්නේ අපේ තනතිරු මොනතරම් මන්දගාමීද? ජයග්‍රහණයෙන් අනතුරුව මාධ්‍ය සාකච්ඡාවේදී එංගලන්ත නායක හැරි බෲක් පවසන්නේ ඔහු දැකපු නරකම තනතිරුව මේ කියයි. ඉතින් තවත් මොන සහතිකද? ජෝ රූට් පන්දු වර 2යි පන්දු 3ක් තුල කඩලු 2ක් ලබා ගන්නවා ලකුණු 13කට. ඒ වගේම කල්දින් රසීද් පන්දු 1000 ලකුණු 34කට සීමා කරමින් කඩලු 2ක් ලබා ගන්නවා. ඉතිරි සියලුම පන්දු වර ස්පිනර්ස්ලා මාර්ගයෙන් ඔවුන් ශ්‍රී ලංකාවට දැඩි අභියෝගයක් එල්ල කරනවා. අපි ආසියාතික රටක් වෙලත් අපේ පිතිකරුවන්ට ස්පිනර්ස්ලට මුණ දීමට නොහැකිද? අවමෝසෙන් තරඟයක් ජයග්‍රහණය කිරීමට නම් ලකුණු 250 260 සීමාව ඉක්මවා යා යුතුයි. නමුත් ශ්‍රී ලංකා කණ්ඩායම විශාල ලකුණු පුවරුවක් අරමුණු කරගෙන පන්දුවට පහර දීමට පැමිණීමත් සමග ශ්‍රී ලංකා ඉනිම ලකුණු 219කට සීමා වීම මොනතරම් අභාග්‍යයක්ද? ස්ලෝ විකට් හදලා හැමදාම අපේ ක්‍රිකට් එක ඒ වලේම වැටෙනවා. ඉතින් අපට 2027 වර්ෂයේදී පැවැත්වෙන එක්දින ලෝක කුසලානය පැවැත්වෙන්නේ දකුණු අප්‍රිකාවේ වේග තනතිරුවලයි. ඉතින් අපේ ප්‍රතිකරුවන් මේ මන්දගාමී තනතිරුවල ක්‍රීඩා කිරීමත් සමග අපේ අනාගතයේ ලෝක කුසලානයට අපේ පිතිකරුවන් මුහුණ දෙන්නේ කෙසේද? ඔබට මතක ඇතිනම් ඉන්දියාවේ පැවැත්වෙච්ච ලෝක කුසලානයේදී අපේ පන්දු යවන්නන් ලක්වෙච්ච අපහසුතාවය ඒත් අධිම නිදහසුණා. අඩු තරඟයක් ජයග්‍රහණය කිරීමට නම් ලකුණු 260ක් 300ත් අතර ඇවරේජ් විකට් එකක් ක්‍රිකට් සඳහා යෝග්‍ය වෙනවා. නමුත් ශ්‍රී ලංකාවේ හැදෙන තනතුරු ලකුණු 250න් පහළට වැටීමත් සමග ශ්‍රී ලංකාවේ ක්‍රීඩකයන් දක්ෂතා අතරට නොපැමිණීමත් සහ ශ්‍රී ලංකාවේ ක්‍රීඩකයන් එම තනතිරු වලට හුරු වීමත් සමග අනාගතයේදී අපිට ඇතිවෙන තත්ත්වයන් වලට අපි මුහුණ දෙන්නේ කෙසේද? දකුණු අප්‍රිකාව වගේ වේග තනතිරු වල අපේ ක්‍රීඩකයන් පන්දුවට පහර දෙන්නේ කෙසේද? ඒ වගේම එවැනි තනතිරු වල අපේ පන්දු යවන්නන් ආරක්ෂා කරගන්නේ කෙසේද? දෙවන තරඟය වෙන විට එංගලන්තයේ දඟ පන්දු යවන්නන් අපේ තනතිරු මැනවින් අවබෝධ කරගෙන තියෙනවා. එය අපේ පන්දු යවන්නන් මොවා ගිය පැහැදිලි කිරීම. පවන් රත්නායක
නම්බර 7 පිතිකරණය සඳහා සුදුසු ක්‍රීඩකයෙක්ද? පවන් රත්නායක යනු දිගු ඉනිමක් ක්‍රීඩා කළ හැකි නම්බර 4 5 වගේ ස්ථානවල ක්‍රීඩා කිරීමට වඩාත් සුදුසු ක්‍රීඩකයෙක් බැව් ඕනෑම කෙනෙක් දන්නවා. නමුත් ඔහු නම්බර 7 පිතිකරණ ස්ථානයට දැමීමත් සමග ඔහුට ලොකු ක්‍රීඩනයක් එල්ල වී තියෙනවා. ඔහු පුරුදු වී සිටින්නේ මන්දගාමීව ආරම්භ කළ දිගු ඉනිමක් ක්‍රීඩා කිරීමට උනත් ඔහුව නම්බර 7 ස්ථානයේ පැමිණීම සමග ඔහුට ක්‍රීඩා කිරීමට සිදුවෙන්නේ පවා හිටින් භූමිකාව. ඉතින් ඔහු එයට අනුගත වීමට උත්සාහ කරත් ඔහු උඩ පන්දු මාර්ගයෙන් දැවී යනවා. එම ක්‍රීඩකයාට කරන ලොකු අසාධාරණයක්. නම්බර 7 ස්ථානයට වඩාත් යෝග්‍ය වන්නේ පවා හිටින් හැකියාව පවතින ඕල් රවුන්ඩර් කෙනෙක් නොවේද? අඩුම තරමේ පවන් රත්නායක නම්බර 5 ජනිත් ලියනගේට උඩින්වත් පැමිණීම යෝග්‍ය නොවේද? ජනිත් ලියනගේ යනු යම්කිසි හැකියාව පවතින බවුන්ඩරි ලයින් එක ක්ලියර් කළ හැකි දක්ෂ ක්‍රීඩකයෙක්. ඉතින් අපේ ක්‍රීඩකයන් විශාල වශයෙන් ලකුණු 20 සහ ලකුණු 54 දෙවී යාමේ සම්භාවිතාවක් පවතිනවා. ඔවුන් ODI ක්‍රිකට් T20 මෙන් ක්‍රීඩා කිරීමට උත්සාහ කිරීමත් සමග ඔවුන්ගේ ඉනිම මගින් අතෑරලා දාලා යනවා. ඉනිමක් ගොඩනැගීමට අයවම අවශ්‍ය වෙන්නේ නැහැ. හොඳම උදාහරණයක් එංගලන්තයේ ජෝ රූට්. තරගයේ වීරයා වෙන්නේ ජෝ රූට් තමයි. ජෝ රූට් පන්දු වාර දෙකයි පන්දු 3ක් තුලදී ලකුණු 13 කඩලු දෙකක් ලබා ගැනීමත් සහ පිතිකරණයෙන් ලකුණු 75ක් පන්දු 90කට ලබා ගැනීමත් සමග ඔහු තරගයේ වීරයා සම්මාන සුදුසුකම් ලබනවා. ඉතින් මේ පරිණත පිතිකරුවාගේ ඉනිම තුල පන්දු 90කින් ලකුණු 75ක් ලබා ගැනීම තුල ඔහුගේ කිසිදු 6 පාරක් වාර්තා වෙන්නේ නැහැ. ඔහුගෙන් වාර්තා වෙන්නේ 4 පාරවල් 5ක් පමණයි. ඉතින් ඔහු මොනතරම් සංයමයකින් අපේ තනතිරු අවබෝධ කරගෙන පන්දුවට පහර දීම සිදු කරලා දිනවද? ඇයි මේ දේ අපේ පිතිකරුවන් අතින් සිදු නොවෙන්නේ? අපේ පිතිකරුවන් තනතිරු අවබෝධ කර ගැනීමේ අපහසුතාවයක් පවතිනවද? ඇයි අපේ පිතිකරුවන් ආයේ වගේම ලකුණු ලබා ගැනීමට උත්සාහ කරන්නේ? එතුලින් සිදුවෙන්නේ අපේ ඉනිම් කඩා වැටීම නොවේද? ලකුණු 170කට කඩලු 5ක් බිඳ වැටීමත් සමග නායකයා විදියට යරිත් අසලංකට පන්දු වාර 50 ක්‍රීඩා කිරීමේ අරමුණ නොමැතිකම අපේ ක්‍රිකට් වල අවසනාව. ඉතින් හැමෝම දන්නවා ඔහු දැවී යමත් සමග ඊළඟට පිටියට පැමිණෙන්නේ අපේ ටේල් එක පන්දු යවන්න. ඔවුන්ට ලොකු ලකුණු කෝරුවක් නිර්මාණය කිරීමටවත් පන්දු වාර ටිකේ ආරක්ෂා වීමටවත් හැකියාවක් නැහැ. හැමදාම තරගයේ අවසානයේදී අපට මදිවන ලකුණු 20 30 ප්‍රශ්නය මොකක්ද? ඒ අපි තනතිරුව හරියට අවබෝධ කර නොගෙන ඉනිම ගොඩනැගීම නොවේද? එංගලන්ත ඉනිමට අවධානය යොමු කිරීමේදී රයන් අහමඩ් ලකුණු 13ක්, බෙන් ඩගට් ලකුණු 39ක්, ජෝ රූට් ලකුණු 75, ජේකොබ් බෙතල් ලකුණු 6ක් සහ ඔවුන්ගේ නායකයා හැරි බ්‍රූක් ලකුණු 42ක්. ඔහු පන්දු 75ක් තුල ලකුණු 42 වාර්තා කරන්න. ඔහු මොනතරම් සංයමයකින් මේ තනතිරුව අවබෝධ කරගෙන මේ ඉනිම ගොඩනැගුවද? ඇයි අපේ නායකයෝ අතින් ඒ දේ සිදු නොවෙන්නේ? ජෝස් බට්ලර් ප්‍රවේගකාරී ඉනිමක් ගොඩනගමින් ලකුණු 33ක් පන්දු 21ක් තුල සහ විල් ජැක් නොදැවි ලකුණු 8ක් ලබා ගැනීමෙන් ඔවුන් ලකුණු 223ක් කඩලු 5කට ලබා ගැනීම තරගයේ ජයග්‍රහණය කරනවා. අපේ ස්පිනර්ස්ලා ඔවුන්ට අභියෝගයක් වුණත් ඔවුන් තනතිරුව හොඳ හැටි අවබෝධ කරගෙන ඒට ගැළපෙන විදියට සෙමින් ඔවුන්ගේ ඉනිම ගොඩනගනවා. ඒ පන්දු වාර 46 පන්දු දෙකක් තුල පන්දු යැවීමේදී අසිත ප්‍රනාන්දු ඕවර් 7ක් ලකුණු 31කට සීමා කරමින් කඩලුවක් සහ ධනංජය සිල්ලා පන්දු වාර 7ක් ලකුණු 37කට සීමා කරමින් කඩලු දෙකක් සහ ජිප්‍රි වැන්ඩසේ පන්දු වාර 10 ලකුණු 45කට සීමා කරමින් කඩලු දෙකක් දවා ගන්නවා. චරිත් අසලංකත් පන්දු වාර 8 ලකුණු 27කට සීමා කරනවා. එම තරගයේදී ගුණිත් තෙල්ලාලගේ යම්කිසි ප්‍රහාරයකට ලක් වෙනවා. තරගයේ පරාජය වන්නේ පන්දු යවන්නන්ගේ අදක්ෂතාවය නිසා නෙවෙයි. පිතිකරණයේ තිබ්බ දුර්වලතාවය නිසා. ඉතින් අපේ කණ්ඩායමේ පිතිකරණය අපි නිවැරදි කරගත යුතුයි. අපේ කණ්ඩායමේ කන්සිස්ටන්ට් ගතිය නොමැතිවීම මේ තරඟ පරාජය වීමට ප්‍රධාන වශයෙන් බලපානවා. ඉතින් ක්‍රීඩා ලෝලයින් විදියට ශ්‍රී ලාංකිකයන් විදියට අපි වඩාත් කැමති වන්නේ අපේ කණ්ඩායම ජයග්‍රහණය කිරීමයි. ඉතින් මේ සුළු අඩුපාඩු නිවැරදි කරගෙන අපේ පිතිකරණය වඩාත් යෝග්‍ය විදියට ඔවුනොවුන්ගේ කාර්යයන් අවබෝධ කරගෙන තනතිරු වලට ගැලපෙන විදියට ඉනිම ගොඩනගා ගනිමින් ක්‍රීඩකයෙක් දෙන්නෙක් හෝ ලකුණු 50ක් 100ක් වාර්තා කරමින් අපේ ඉනිම ලකුණු 260 270 සීමාවට රැගෙන ගියොත් ශ්‍රී ලංකාවේ පන්දු යවන්නන්ට තරඟ ජයග්‍රහණය කිරීමේ හැකියාව ඕන තරම් තියෙනවා. ඊළඟට පැවැත්වීමට නියමිත ODI ලෝක කුසලානයේදී අපට ලැබෙන්නේ වේග තනතිරු නිසා අපේ පන්දු යවන්නන් මේ ස්ලෝ පිච් වල තරඟ කිරීමත් සමග ඔවුන්ට වේග තනතිරු වල ඇති පුරුව නොමැතිකමත් සමග අපේ පන්දු යවන්නන්
දකුණු අප්‍රිකාවේදී දැඩි අසීරුතාවයකට ලක්වීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම අපේ පිතිකරුවනුත් මේ ෆ්ලෝ පිච්චල ක්‍රීඩා කිරීම සමග දකුණු අප්‍රිකාවේදී එන වේගතන තිරුල ඒ වේගෙන් එන පන්දු වලට අපේ පිතිකරුවන් මුහුණ දෙන්නේ කෙසේද? ඉතින් තුන්වන තරඟය වන විට මේ තනතිරු තවත් මන්දගාමී වීමට පුළුවන්. ඉතින් අපි බලමු ඒ තනතිරු වල අපේ පිතිකරුවන් සහ එංගලන්තයේ පන්දු යවන්නන් දක්ෂතා දක්වන්නේ කෙසේද කියලා. ක්‍රිකට් ෆැනටික් හා සම්බන්ධ වී සිටි ඔබ සැමට ජයෙන් ජය. නැවත අලුත් වීඩියෝවකින් ඔබ ළඟට එනකම් ගිහින් එන්නම්.